හැමෝම එකඟ වෙනවා අද තියෙන අධ්‍යාපන ක්‍රමය ගැලපෙන්නේ නැහැ කියලා. ඒක මූලික වශයෙන් ප්‍රතිසංස්කරණය කළ යුතුයි කියලා. ඒ කියන්නේ විෂයන් ගණන සිලබස් එකේ කන්ටෙන්ට් එකේ හරය උගන්වන ක්‍රමය අධ්‍යාපන ක්‍රමයක අභිමතාර්ථය තමයි ළමයාට ස්වාධීනව සිටීමට ධෛර්යය දීම. විශ්ලේෂණාත්මක බුද්ධිය වර්ධනය කිරීම. එහෙම නැත්නම් කරුණු රාශිය මතක තබාගෙන තමන්ගේම කිසිම දෙයක් ඇඩ්ලු වෙන්නේ නැති විදිහට. ඒක ගිහිල්ලා විභාගයක වමාරලා ලිවීම නෙවෙයි අධ්‍යාපන ක්‍රමයක අරමුණ වන්නේ. හැබැයි අද අපේ රටේ තියෙන අධ්‍යාපන ක්‍රමයේ ප්‍රධාන අඩුපාඩුව තමයි ඒක ඉෂ්ට වෙන්නේ නැහැ කොහෙත්. අලුත් විෂයන් ඇතුළු කරනවා. ඒතරේ ළමයාගේ උනන්දු උද්‍යෝගය අලුත් දේවල් ඉගෙන ගැනීමට තියෙන ආසාව කැමැත්ත වර්ධනය වෙනවා. දැන් මේවා ඉෂ්ට කර ගැනීම සඳහා කොහොමද මේ සිස්ටම් එක වෙනස් කරන්නේ? දැන් අනික තමයි අපි මොන තීරණයක් ගත්තත් මේ අමාත්‍යංශයෙන් ඒක ගන්නෙ ටොප් ඩවුන් නෙමෙයි. බොටම් අප්. හරි ඒක හරි වැදගත්. ඉතින් මේක සාර්ථක වෙන්න නම් අවසාන තීරණ ගැනීමට පෙර අපි ඔක්කොම ස්ටේක් හෝල්ඩර්ස්, සියලුම ස්ටේක් හෝල්ඩර්ස් ලගේ අදහස් ප්‍රතිචාර, රියැක්ෂන්ස්, රෙස්පොන්සස්, ඉන්පුට් ඒවා ලබා ගන්න. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.